අද මට විශේෂ වීඩියෝ එකක් කරන්න හිතුණා රංජන් රාමනායක හිටපු ඇමතිතුමාගේ හඬපට සම්බන්ධයෙන්. ඇත්තටම මේක සම්පූර්ණ බොරුවක් කරන්නේ මේ ඉන්න හැමෝම. මේකට සම්පූර්ණ වග කියන්න ඕනේ ඉන්න ජනාධිපතිතුමා සහ මේ හැමෝම වග කියන්න ඕනේ මේක තනිකර බොරුවක්. මම හොයාගත්ත මේක බොරුවක් කියලා. ඉතින් ඒකයි මම වීඩියෝ එකක් කරන්න හිතුවේ ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලෝ කාට හරි සැකයක් තියෙනවා නම් මේක බොරුවක් නෙමෙයි කියලා මම ඇත්ත කියලා ඔයාලට ඔප්පු කරන්නම්. ඉතින් මේකයි සීන් එක. සම්පූර්ණයෙන් ඔය බොරු ප්‍රචාරයක් යවන්නේ ආණ්ඩුවේ වැරදි ටික වහගන්න තමයි ඔය රෙකෝඩ් ටික දාන්නේ. ඇත්තටම රංජන් රාමනායක හිටපු ඇමතිතුමා කිසිම ඔය විදිහ දෙයක් කළා නැහැ. ඒකට හොඳම සාක්ෂිය මම ඔයාලට ඕනනම් මේ පෙන්නන්නම්. ඇත්තටම ඕක රංජන් රාමනායක හිටපු ඇමතිතුමාගේ හඬපට නෙමෙයි ඕවා. සම්පූර්ණයෙන් බොරුවක් කරන්නේ මේ රටේ ඉන්න මිනිස්සු තනිකර පට්ටපල් බොරුවක් කරන්නේ මේ ඒක පෙන්ලා ඔයගොල්ලෝ රවට්ටන්න හදන්නේ අහුවෙන්න එපා ඕවට. ඉතින් ඔය කියන જાතියේ හඬපටේ රංජන් රාමනායක හිටපු ඇමතිතුමා අතින් සිද්ධ වුණා නම් අනිවාර්යෙන්ම ඔය රෙකෝඩ් එකක් හැම රෙකෝඩ් එකකම සද්දයක් එනවනේ යූ ගාලා. ඉතින් ඒ සද්දෙ එන්නේ නැහැ ඔය රෙකෝඩ් එකකට. සම්පූර්ණයෙන් බොරුවක් කරන්නේ. රංජන් රාමනායක හිටපු ඇමතිතුමාගේ රෙකෝඩ් එක අනිවාර්යෙන් ඒ සද්ද එනවා. ඉතින් ඒක දැනගන්න ඕනේ හැම මාධ්‍යයක්ම ඔය වගේ පට්ටපල් බොරු ප්‍රචාරය කරන්න එපා. ඒ ගැන කියන්න තමයි මම මේ වීඩියෝ එක කරේ.